රයිට්. ඔන්න මේ පාර O level ලියපු ළමයින්ට අපි අලුත් 2028 බැච් එක පටන් ගෙන තියෙනවා. ව්‍යාපාර අධ්‍යයනයේ විෂය ඔන්ලයින් ඔයාට පුළුවන් ගෙදර ඉඳන්ම ඔයාට මේ ගෙදරට එවන ටියුට්ස් උත් පාවිච්චි කරලා අපේ පන්තියට ජොයින් වෙන්න. ක්ලාස් වල රෙකෝඩින්ග්ස් ඔයාලට බලන්න පුළුවන්. එන්න බැරි වුණත් ප්‍රශ්නයක් නෑ, රෙකෝඩින් එක අපි දෙනවා. ලයිව් ක්ලාසස් වලට එන්න ඕනි. සතියට දවස් දෙකක් තියෙනවා. සර්ත් එක්ක කතා කරන්න පුළුවන්, ප්‍රශ්න අහන්න පුළුවන්. ගෙදර ඉඳන්ම ඔයාට වැඩ ටික කරගෙන යන්න තියෙන්නේ. මේ පහතින් දිස්වන WhatsApp number එකට ඔයාට මැසේජ් එකක් දාලා මේ පාර O level ලියපු ළමයෙක් නම්, ඔයා කොමර්ස් කරන ළමයෙක් නම් බිස්නස් ස්ටඩීස් අපේ පන්තියට ජොයින් වෙන්න පුළුවන්. පන්තියට ජොයින් වෙන අයට මේ ටියුට් එක වගේම අපේ ගිය පාර අයියලා අක්කලාගේ රිසර්ච් ෂීට් එක, ඒ වගේම The 1000 කියන අපේ ප්‍රශ්න ටියුට් එකත් ඔයාලට හම්බෙනවා. මේ සෙට් එකම ඔයාලගේ ගෙදරට එනවා. මේ මාර්තු වල ඉඳන් අපි පන්තිය දැන් පටන් ගෙන තියෙනවා. ඔයාලට පුළුවන් අපිත් එක්ක ජොයින් වෙලා ගෙදර ඉඳන්ම ඔන්ලයින් බිස්නස් ස්ටඩීස් පන්තියට ජොයින් වෙන්න.